බැංකු හෝ ආයතනවලට වෙන වෙනම ගොස් තමන්ගේ බැංකු කටයුතු හා ගෙවීම් කටයුතු සම්ප්‍රදානුකූලව කිරීම වෙනුවට ඩිජිටල් තාක්ෂණය වර්ධනයත් ෆින්ටෙක් ආයතනවල නව සොයා ගැනීමුත් මුසුව වර්තමානයේ ලෝපුරා ප්‍රචලිතව පවතින ප්‍රධානතම බැංකුකරණයක් ලෙස විවෘත බැංකුකරණය එනම් ඕපන් බැංකින් හඳුන්වා දිය හැක. පෝලිමේ සිටීම වෙනුවට සියලුම බැංකු කටයුතු තම නිවසේ සිටම දවසේ ඕනෑම වෙලාවක සිදු කිරීමට විවෘත බැංකුකරණය තුළින් ගනුදෙනුකරුවන්ට හැකියාව සලසා දී ඇත. විවෘත බැංකුකරණයේ පරමාර්ථය වන්නේද තරගකාරී නව වෙළඳපොළ තුළ අවම කාලයකින් අවම පිරිවැයකින් තම ගනුදෙනුකරුවන්ට අවශ්‍ය බැංකුකරණ පහසුකම් සලසා දීමයි. යෙදුම් ක්‍රම ලේඛන අතුරු මුවහත් ඇප්ලිකේෂන් ප්‍රෝග්‍රෑම් ඉන්ටර්ෆේස් යන තෙවන පාර්ශවීය යෙදුම් හරහා ගනුදෙනුකරුවන් තම බැංකුකරණ කටයුතු ඉතාම පහසුවෙන් කර ගැනීම විවෘත බැංකුකරණය ඕපන් බැංකින් නම් වේ. විවෘත බැංකුකරණය නිර්මාණය වීමට පෙර ගනුදෙනුකරුවන්ට තම මුදල් ගනුදෙනු සඳහා තම බිල්පත් ගෙවීම සඳහා මෙන්ම වෙනත් බැංකුවලින් පාසුකම් ලබා ගැනීම සඳහා එම බැංකු හෝ ආයතන වෙත යාමට සිදුවිය. විවෘත බැංකුකරණය නිර්මාණයෙන් පසු ආයතනවලට භෞතික ප්‍රවේශයකින් තොරව API එනම් ඇප්ලිකේෂන් ප්‍රෝග්‍රෑමින් ඉන්ටර්ෆේස් හරහා තම ගිණුමේ කටයුතු බිල්පත් ගෙවීමේ කටයුතු හා වෙනත් බැංකුවලට මුදල් ගෙවීමේ කටයුතු පහසුවෙන් කිරීමට ගනුදෙනුකරුට හැකියාව ලැබුණි. විවෘත බැංකුකරණයේ යෙදීමට විවිධ බැංකු විවිධ සන්නාම යටතේ ඇප් තම ගනුදෙනුකරුවන්ට හඳුන්වා දී ඇත. උදාහරණ ලෙස People's View B-App යනාදී ඇප් හරහා වර්තමානයේදී ගනුදෙනුකරුවන් විද්‍යුත් බැංකුකරණයේ ඉහළම ප්‍රතිලාභ අත්විඳිමින් සිටී. විද්‍යුත් බැංකුකරණ ක්‍රියාවලිය ඉතාම සරල එකකි. පළමුවෙන්ම ගනුදෙනුකරු ගනුදෙනුව සඳහා අවසර ඉල්ලා සිටිය යුතු අතර ඉන් පසුව OTP එනම් one time password හරහා බැංකුව ගනුදෙනුකරුට අවසර ලබා දෙයි. පසුව ගනුදෙනුකරු API හරහා තම ගිණුමට අවතීර්ණ වේ. තම ගිණුම හර කිරීමෙන් ගෙවීම් සිදු කිරීම සඳහා කොමන් ඉලෙක්ට්‍රොනික් ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් යන සුවිචය මෙහිදී භාවිත වේ. සියලුම බැංකු අතර ඩිජිටල් මුදල් හෝමාරු වන්නේ මෙම කොමන් ඉලෙක්ට්‍රොනික් ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් යන සුවිචය තුළිනි. අදාළ මුදල අදාළ පුද්ගලයා සහ අදාළ ආයතනයට ප්‍රේෂණයට මෙම සුවිචය තුළින් ඉඩ ලබා දෙයි. දුරකථනය ඔස්සේ ගිණුම්වලට ප්‍රවේශ වීමත් OTP හරහා බැංකු ගනුදෙනු සිදුවීමත් නිසා බාහිර පාර්ශවයන්ට දත්තවලට ආක්‍රමණය කිරීමේ හැකියාව පවතී. මෙම වාතාවරණය සයිබර් ප්‍රහාරවලටද අවස්ථාවක් වනු ඇත. ඒ නිසා බැංකු මගින් වර්තමානයේදී OTP වල රහසිගත භාවය සුරකින ලෙසට තම ගනුදෙනුකරුවන්ව නිරන්තරයෙන් දැනුවත් කිරීම සිදු කරයි. මෙවැනි අභියෝග හා ගැටලු පැවතුනත් වර්තමානයේ ලෝපුරා රටවල් බහුලෝම භාවිතා කරන බැංකුකරණ ක්‍රමවේදය විවෘත බැංකුකරණය වේ. එමෙන්ම බැංකුකරුවන්ද තමන්ගේ පහසුව සඳහා තම ගනුදෙනුකරුවන්ව විවෘත බැංකුකරණය සඳහා පෙළඹවීම සිදු කරයි. ව්‍යාපාර අධ්‍යයනයේ සියලුම පාඩම් කෙටි සටහන් ප්‍රස්ථාර හා ආදර්ශ ප්‍රශ්න සහ පිළිතුරු ලෙස දැන් මිලදී ගත හැකිය. මෙය අධ්‍යාපන අමාත්‍යාංශය අනුමත ග්‍රන්ථයකි. රුපියල් 1200ක් වන මෙම පොත විශේෂ වට්ටමක් යටතේ රුපියල් 500ක් යටතේ දැන් මිලදී ගත හැකිය.